බුදු සසුනට ඇතුළු වෙලා. මියන්මාර් තායිලන්ත මහා භූ චලනයෙන් විපතට පත් වෙච්ච මිය ගිය, මිය නොගිය එහෙත් මිය ගිය තත්ත්වයටත් වඩා ඉතාම අවාසනාවන්ත විදිහට දුක් විඳින අංග විකල වෙච්ච ඒ සම්බුදු ශ්‍රාවකයින් භික්ෂූන් වහන්සේලා ආරණ්‍යවාසී මහා සංඝරත්නය පමණක් නෙමෙයි, පොඩි හාමුදුරුවෝ, පුංචි දුවා දරුවන්, විශාල ජාති ආගම් භේදයක් නැතුව ජන කොටස් විපතට පත් වුණා. ඒ නිසා මේ භූකම්පනයෙන් විපතට පත් වෙච්ච ජනතාවට ජීවත් වෙන අයට අවහරණක් නැතුව ඉන්න වෙලාවේ අද අපි මුළු ලංකාව පුරා ක්‍රියාත්මක කිරීමට යෝජිතව තිබිච්ච ඒ භික්ෂු පාද යාත්‍රා වැඩසටහන වාරියපොළ ඉතාම සාර්ථකව සිද්ධ කළා.